යන්නේ අඹේවෙල ෆාම් එකට. අඹේවෙල ෆාම් එක තියෙන්නේ නුවරඑළිය ටවුන් එකේ ඉඳන් කිලෝමීටර් 17ක් විතර දුරින්. මේක තියෙන්නේ සෑහෙන උඩින්. ඒ කියන්නේ අඩි 6000කට වඩා උස් තැනක. ඒ නිසා අවුරුද්ද පුරාම මාර සීතලක් තමයි තියෙන්නේ. ලස්සන කොළ පාට තණබිම් මීදුම් තියෙන නිසා මේකට පුංචි නව ශ්‍රී කියලත් කියනවා. අඹේවෙල ප්‍රධාන වශයෙන් ෆාම්ස් දෙකක් තියෙනවා. එකක් අඹේවෙල ෆාම් එක, අනිත් එක නවසීලන්ත ෆාම් එක. මේ දෙකෙන් ඇතුළට ගිහින් බලන්න දෙන්නේ නවසීලන්ත ෆාම් එක විතරයි. එතනට ගියාම ලොකු එළදෙනු, පොඩි පැටව්, එළුවෝ වගේම හාවොත් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔටෝමැටික් මැෂින්ස් වලින් කිරි දොවන ලස්සන සිස්ටම් එකක් එතන තියෙනවා. අඹේවෙල ෆාම් එක වටේට තියෙන පරිසරය නම් ඇත්තටම මාර ලස්සනයි. හරියට නිව්සීලන්ත වල ඉන්නවා වගේම තමයි දැනෙන්නේ. ඒ වගේම මෙහි තියෙන සීතල දේශගුණය නිසා මේ ෆාම් එක වටේට පාරවල් අයිනේ හරි ලස්සන අපූර්ව මල් වර්ග ගොඩක් වැවිලා තියෙනවා. ලංකාවේ වෙන පළාත්වල දකින්න නැති යුරෝපීය රටවල් වල වැවෙන විදිහේ කඳුකර මල් වර්ග කීපයක්ම මේ අවට බලා ගන්න පුළුවන්. උදේ වරුවේ හවස් වරුවේ මුළු පළාතම වැහිලා යන ලස්සන මීදුමක් ගලාගෙන ඒ වෙලාවට එන සීතල නම් කියලා වැඩක් නෑ. පාරවල් දෙපැත්තේ තියෙන උස පයිනස් ගස්, ඈතින් පේන හුලම් බල ශක්ති කුළුණු, ඒ වගේම ලස්සන කඳු පන්ති, ඒ ඔක්කොමත් එක්ක මේ ප්‍රදේශය හරියට පින්තූරයක් වගේ තමයි පේන්නේ. අඹේවෙල ෆාම් එකේ ප්‍රධාන වශයෙන් ඉන්නේ කිරි නිෂ්පාදනයට ගන්න ලෝකෙම ඉන්න හොඳම සත්තු වර්ග. ලංකාවේ සාමාන්‍යයෙන් දකින සත්තුන්ට වඩා මෙයාලා ප්‍රමාණයෙන් සෑහෙන්න ලොකුයි. ෆාම් එකේ ඉන්න සත්තු වර්ග ගැන කිව්වොත් එළදෙනු, එළුවෝ, හාවෝ, උළුවෝ සහ බැටළුවෝ. එළදෙනු ගැන ගත්තොත් මෙතන ප්‍රධාන වර්ග දෙකක් ඉන්නවා. නවසීලන්ත ෆාම් එකේ ඉන්නේ කළුයි සුදුයි පාට හෝල්ස්ටයින් ෆ්‍රීසියන් කියන ඕලන්ද වර්ගයේ එළදෙනු. ප්‍රධාන අඹේවෙල ෆාම් එකේ ඉන්නේ තද දුමුරු පාට සහ සුදු පාට මිශ්‍ර අයර්ෂයර් කියන ස්කොට්ලන්ත වර්ගයේ එළදෙනු. එතකොට එළුවෝ ගත්තොත් මෙහෙ ඉන්නේ නෙදර්ලන්තයෙන් ගෙනාපු සානන් කියන පිරිසිදු සුදු පාට කිරි එළුවෝ. හාව ගැන ගත්තොත් නිව් සීලන්ඩ් වයිට් සහ කැලිෆෝනියන් කියන පූස වගේ ලොකු සුදු පාට හාව වර්ග දැක ගන්න පුළුවන්. මීට අමතරව ෆාම් එක ඇතුලේ වෙනම කොටස් වල බැටළුවෝ සහ ලොකු ඌරන් ඇති කරනවා දකින්න පුළුවන්. ඉතින් ඇත්තටම කිව්වොත් අඹේවෙල ෆාම් එක කියන්නේ නුවර එළිය යන කෙනෙක් අනිවාර්යයෙන්ම බලන්න ඒක නිකම්ම ෆාම් එකක් විතරක් නෙවෙයි. ලංකාවේ ඉඳගෙනම පිට රටක ලස්සන පරිසරයක සිරිය විඳින්න පුළුවන් මාර ලස්සන තැනක්. මීදුම අස්සේ කොළ පාට තණබිම් වල ඉන්න ලොකු ලොකු එළදෙනුන්ව බලා ගන්න, ෆ්‍රෙෂ් මිල්ක් වීදුරුවක රහ බලන්න වගේම ලස්සන ෆොටෝස් ටිකක් ගන්න ඔයාලත් කවදා හරි නුවර එළිය ගියොත් අඹේවෙල පැත්තේ යන්න අමතක කරන්න එපා..